Welcome to X Learners. QuickBooks Online video series එකේ තවත් වීඩියෝ එකකට තමයි අද ඔයගොල්ලෝ එකතු වෙලා ඉන්නේ. පහුගිය වීඩියෝස් වල ඔයගොල්ලෝ ඉගෙන ගත්තා inventory, non-inventory, service items කොහොමද QuickBooks Online system එක හදන්නේ කියලා. අද අපි කරන්න යන්නේ මේ bundle item එකක් කොහොමද හදන්නේ කියලා. bundle item එකක් හදන්නත් අපි යන්න ඕන product and service කියන page එකටම තමයි. ඔයගොල්ලෝ දන්න කොහොමද ඒකට යන්නේ කියලා. දැන් මම ඇවිල්ලා ඉන්නේ product and service කියන page එකට. ඒකට යන්න කලින් මම මෙතන මේ items කීපයක් මේ විදිහට create කරා item 1 2 3 කියලා. මේ item 1 එකේ selling price එක 1500යි. කොස්ට් එක 1000යි 2 එකේ 2000යි ප්‍රයිස් එක selling price එක 2000යි කොස්ට් එක 1500යි item 3 එකේ 2500යි selling price එක ඒ වගේම 2000යි කොස්ට් එක මේ විදිහට inventory items තුනක් මම create කරා අපි මේ item තුන bundle එකක් විදිහට කස්ටමර් කෙනෙකුට sell කරනවා නම් ඒ bundle item එක කොහොමද හදන්නේ කියලා අපි බලමු. අපි මේ new කියන button එක click කරමු. හරි. මෙතන මේ bundle කියලා යටම තියෙන එක අපි select කරමු. අපි item එක create කරන්න. හරි. මුලින්ම අපිට දෙන්න ඕන මේ bundle එකට දෙන්න name එක. මම මේක bundle 1 කියලාම දෙන්නම්. ඊට පස්සේ ඒකට SKU එකක් ඉල්ලනවා. මම මේ නිකන් කෙටියෙන් මේ විදිහට B1 කියලා දැම්මේ. ඊට පස්සේ description එක. මේකත් අපි දාන්න පුළුවන් item 1 2 3 කියන තුනේ එකසුව තමයි මේ bundle එකේ තියෙන අපි detail එක මෙතන දැම්මා ඊට පස්සේ මෙතන තියෙනවා product or service included in the bundle ඊට පස්සේ තියෙනවා display bundle component when printing or sending transaction ඒකේ meaning එක තමයි මේ bundle එකේ තියෙන component ඒ කියන්නේ bundle එකේ මොනවද තියෙන්නේ කියන එක display කරන්නලු print කරනකොට හරි එහෙම නැත්නම් අපි මේක කාට හරි mail එකක් විදිහට යවනවා නම් අපි මේ mail එකෙත් මේ තියෙන්නේ මොනවද මේකට include වෙන මොන itemද කියන එක print කරන්න කියලා තමයි මේ option එකෙන් කියන්නේ අපි ඒක tick කරමු ඊට පස්සේ අපි මෙතෙන් දෙන්න ඕන මොනවද තියෙන product ඒකට bundle එකට අයිති මොන product ද කියලා මම දෙන්නම් මේක click කරපුවාම මෙතන අපිට දෙන්න පුළුවන් product පළවෙනි එක item 1 කියලා අපි දෙමු item 1 p එකකින් එකයි ඊළඟට මෙතන යටින් click කරපුවාම අපිට ඊළඟ item එක දෙන්න පුළුවන් අපි item 2 කියන එක select කරමු අපි ඒකෙන් එකයි ඊළඟට යටින් click කරපුවාම item තව තියෙනවා අපිට add කරන්න පුළුවන් අපි item 3 කියන එක දීලා ඒකෙනුත් quantity එකයි කියලා දෙමු හරි දැන් අපි මේ bundle එකට product මොනවද කියන එක මෙතනින් select කරා දැන් අපිට තව මෙතනින් මේ lines ඕන නම් අපිට add කරන්න පුළුවන් මේ add lines කියන එකයි ඊට පස්සේ අපිට තියෙන save and close දෙන්න හරි දැන් මේ product and service කියන page එකේ මේ bundle 1 කියන product එක මේ විදිහට ඇවිල්ලා තියෙනවා bundle 1 scale එක තියෙනවා type එක තියෙනවා sales description ඒ විදිහට තියෙනවා මේ items කොහොමද invoice කරද්දී pay වෙන්නේ එතකොට cost of sale කොහොමද අපි වෙන්නේ ඒ විදිහේ දේවල් අපි ඊළඟට ඉන්වොයිස් දානකොට ඒ වගේම බිල්ස් දානකොට මම පෙන්නන්නම් කොහොමද මේවා අපි වෙන්නේ කියලා දැනට අපි මේ items create කරන හැටි විතරක් මේකදී ඉගෙන ගමු QuickBooks Online වලදී අලුත් product එකක් create කරන්න කොහොමද කියලා අපි ඉගෙන ගත්තා ඒක categories හතරක් inventory non-inventory service bundle කියලා තිබ්බා ඒ හතරෙන්ම කොහොමද product එකක් හදන්නේ කියලා අපි ඉගෙන ගත්තා මම හිතනවා ඔයගලන්ට මේක ගැන idea එකක් එන්නේ නැති කියලා මේ සම්බන්ධ මොනවා හරි ඔයගලන්ට ගැටලුවක් තියෙනවා නම් එහෙම නැත්නම් මොනවා හරි අලුතෙන් දෙයක් දැනගන්න ඕන නම් comment එක දාන්න ඒ හැම දෙයකටම මට පුළුවන් විදිහට මම උත්තර දෙනවා ඒ වගේම ඔයගලන් මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා ලයික් එකක් දෙන්න ඒ වගේම ෂෙයා කරන්න. තවත් මේ විදිහ වැදගත් වීඩියෝ එකකින් ඉක්මනටම ඔයගොල්ලන් හම්බෙන්නම්. සුබ දවසක් හැමෝටම.